ඩෙසර්ට් ඔන්ලි ගහලා ගියා. සුපිරියක්. මූ දැන් ඩෙසර්ට්, ඔව් ඔව්, මූ ඩෙසර්ට් ඔන්ලි ගහන්නේ. මේක දැම්ම ගන්න යන්නේ බං. ඩෙසර්ට් ඔන්ලි ගහයිද බලමු. අඩෝ මූ නම් මහා ශාපයක් වගේ බං. 5444 වගේ ගහන්න යන්න බං. අරුන්ගේ EP Wolf ඒ දෙක තියෙනවා බලන්, මං දන්නේ නෑ ඔය කැරක්ටර්ස් මොනවද කියලා. අයින්න බං. නෑ නෑ කාගේ හරි බොයිස්, ස්කිල් හරි, ස්කිල් හරියටම තියෙනවා වෙනද වගේ නෙවෙයි. අපි බලමු 1 versus 4 එක. මං ඉගුරු කෑල්ලක් වුණොත් ඔයා මාව දීලා මිරිස් ගන්නවද බිල්ලා මාමේ? ඔව් ඔව් ඔව්. ඔබ දීලා මිරිස් නෙවෙයි. ඔබ දීලා බේසමක් ගන්න. ආ බලමු බොයිස්, දැන් එක 1 versus 4 එක. එහෙනම් ඩෙසර්ට් ඔන්ලි ඈ. අම්මට හුදු වට කරලා නෙලනව නේද? අම්මෝ! ලංකා හෙඩ් එක ගිනි ගින්දර. First blood. ආ පල්ලෙන් එකෙක් ආවා. අක්කට ඉන්නේ. කෑ ගැහුවට. තව වමනුත් තමයි. Damro Aluth Aurudu Sale. Special discounts for furniture and appliances. A wide range of models and colors. Available. කෑ ගැහුවට. තව වමනුත් තමයි. මූ මොකද මේ ඩෙසර්ට් ඔන්ලි? නෑ ඔකට මං කිව්වේ ඩෙසර්ට් ඔන්ලි ගහපන් කියලා. අඩෝ. මං හිතුවේ ඔළුවක් කියලා හැබැයි. මාත් ඒව තමයි. අටි ඔන් ෆයර්. අඩෝ ඌට ගහන්න දී බං. ඌ සජීවී බලාගෙන ඉන්නේ බං. අම්මෝ! ආ සිරි වෙනවා. අම්මගේ පුක ඔළුව ගියා. කිව්වා විතරයි. අටි මගේ අයියෝ. මේ ඕක මේ මාත් එක්ක ගහතිය මේ ස්පෙක් ගන්න එපා ඕක උඹලා පැත්තට. ඇයි ඒ? ඕක ගන්නවනේ. Double kill. ගැම්මක් දෙකයි. තුනයි. අම්මෝ! සුපිරියක් සුපිරියක් අමට සිරි. ඩෙසර්ට් ඔන්ලි ගහන්නේ බොයිස්, ඩෙසර්ට් ඔන්ලි. අසී වගේමයි නේ බං මූ. ඒකනේ බං. 1v4 එක කොහමද ඩෙසර්ට් ඔන්ලි ගැහුවොත්? සුපිරියක්. ඔන් ෆයර් කොල්ලෝ. නේ බං බ්‍රෝ. අශී නම කිව්වත් ඔන් ෆයර් වෙන මූ තාම අශීට ආදරේ ඇති. මොකද්ද මොකද්ද ඩේටා නෑ, ඩේටා රෙද්දවල දැන් ඩේටා තියා ඉඳගනින්. ඩේටා වගේද ඩෝ මේකේ 1 versus 4 එක ඩෙසර්ට් ඔන්ලි කියලා ඉන්නේ යද්දි මූ. මූ මේ කස්ටම් ගහද්දි දා ෆයිල් එකක් දාන්න කියලා ගහනවා බං. අඩෝ ඇයි බං කතා කියන්නේ මිනිස්සුන්ට? නැත්තම් ඕකට ඔහොම ගහන්න බෑ ඕක ගොම්බ මට සිරි ඉවරයි. අඩෝ මේ අම්මේ බං මූ ළඟල් තියලා නෙලනවනේ බං. මුගේ ඩෙසර්ට් අම්ටා සිරි වෙනවා. ඕයි. First blood. තුනයි. ඕයි සුපිරියක් සුපිරියක් ඔයි. අඩෝ ඒක මරු ඈ, ඒක මරු තද කොර. මට සිරි වෙනවා. එතන නම් සිරාවට මරු ඈ. ඒකනේ බං, ඒ රවුන්ඩ් එක නම් සුපිරියටම ගැහුවා ඈ. දැන් නම් සුපිරියක් බං. එතන සුපිරියක් තද කොර පට්ට. ආ බලමු බොයිස් දෙකට බිංදුවක් ඉතින්. ඔයාලා බලපන් අශීගේ ගැම්ම. අශී ඔන් ෆයර් වෙලා. ඔව් බං. කොහොමද ඒක? පැනල් අයියෝ අයියෝ මේ රෙද්දල් කියන්න එපා මොනවා පැනල් බලපන් මූ ගහන ගැහිල්ල උඹලා නිකන් බොරු කතන්දර කියන්න එපා. මේ පැත්තේ හෙල්මට් දාලා ඉන්න එකෙක් ඉන්නවනේ ටයිගර් ඉන්නවා ටයිගර් ඌ මෝඩ හරකෙක් බං. පැනල් පැනල් ඕක පැනල්. අප්පට. ආ ඒ පාර නෑ හරි. එහා පැත්තේ ඉන්න හොඳ කෙනෙක් ඔව් ඔව්. අර අරු මේ රඩු මේ GTA crazy. මේ පාර නම් රවුන්ඩ් එක යයි වාගේ මට නම් හිතෙන්නේ. හිතෙනවා නිකන්. මේ පාර කනෙක්ට් වෙන්නේ නෑ. ඒකනේ බං. මොකක් හරි කේස් එකක් වුණා. පවර් එක බැහැලා බං. ඒකනේ. නෑ නෑ මූ මේක ගහයි බං සමහර විට. අඩේ. අඩෝ. බලපන්කෝ ෂොට් ටික කාලා ෂොට් ටික හතරක් මැද ගහද්දි දෙපැත්ත ඔන්ලි ගහන ඒක තමයි අමාරුව. අප්පා දෙපැත්තෙන් වැදුනේ ඇඟට දෙකක් බං. ඔක්කොම මේ හතරක් නෙවෙයි අටක් අරන් එන්නේ දෙක දෙක. ෂොටි අටකින් බේරෙන්න ඕනේ. ෂොටි අටකින් බේරෙන්න ඕනේ. හිතාන්කෝ. ෂොටි ඒකට දග වීරයෙක් නේ බං. ෂොටි අටෙන් දෙක ෂොට් දෙකයි වදින්න ඕන. දෙකින් බුදි. ගුණ බුස බං. හතර දෙනාගෙන් සුපිරියක් ඈ. කකුල් එක හතරට වැදුනා, කකුල් දෙකට වැදුනත් ඇති බං. අපරාධ බං. අපරාධ බං මං අයියෝ ෂොට් එක වදින එක. අඩේ. මූ ෂොට් දෙකක් මිස් කරගත්තා ඈ. අම්මෝ. අඩෝ. පට්ට සුපිරි සුපිරි තුන ගනින් කොල්ලෝ දෙකයි. First blood. උඹලා පිට රට එකේ ගැහුවා නම් සුපිරි ප්ලේයින් කියයි, ලංකාවේ එකේ ගැහුවා නම් සීමෝ තිත් තුනක්. කනේ කියයි නේ බං. අඩෝ අඩෝ දඟයා ගනින්. ඔයි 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 මූ ගම්බිත්තික ආ අඩෝ තුනයි. අඩෝ අඩෝ මෙඩියා ගහන් ෂේප් එක ගහන්. මොනවාද රවුන්ඩ් එක මිස් කරගන්න එපා. ආ හරි හරි. මූ වඩා මේ ගම්බිත්ති ගහන්නේ නැතුව ගහන්න එපා. උඩු මූමන්. අම්මට සුරි වෙන නෑ. අර අරූට මම ගහන්න අම්මෝ සුපිරියක් අඩෝ සුපිරියක්. අඩෝ ගැම්ම. ආයේ කතන්දර නෑ සුපිරියක් ඈ ආයේ පට්ට. තුනයි එකට තුනක් ඉදිරි යන්නේ බොයිස්. ඩෙසර්ට් ඔන්ලි ආ ඩෙසර්ට් ඔන්ලි ගහන්නේ. අර අපේ මේ මොඩ්ඩේට.